හරි ළමයි. එතකොට Prime Decode video series එකේ episode number 6 එකත් එක තමයි දැන් ඔයාලා එකතු වෙලා ඉන්නේ. එතකොට මේ episode number 6 එකට කලින් තව වීඩියෝ පහක් අපි රිලීස් කරලා තියෙනවා episodes පහක් විදියට. එතකොට මේ episode වලට අදාළ වීඩියෝ වල link අපි මේ වීඩියෝ එකේ description එක යටින් දාලා තියන්නම්. කවුරු හරි බලපු නැති ළමෙක් ඉන්නවා නම් අන්තිම මොහොතේ හරි අර විශේෂයෙන්ම 2026 ටැග් කරලා දැම්මට මම කලින් වීඩියෝ වලත් මේක කිව්වා 2026 ටැග් කරලා දැම්මට 27 28 29 ඔය ඕන ළමෙක්ට ඉස්සරහට ඕන කෙනෙක්ට මේක ඉගෙන ගන්න පුළුවන් මේ විෂය නිර්දේශය තුල ඉගෙන ගන්න ඕන කෙනෙක්ට. හරි. එතකොට මේ අද අපි එපිසෝඩ් නම්බර් 6 එකේදී අත්‍තරම කතා කරන්න යන ළමයි ආයෙත් සුපුරුදු පරිදි ප්‍රවේණියටම තමයි කතාව අරගෙන එන්නේ. එතකොට මේ කෙනෙක්ට දෙන්න පුළුවන් අයියෝ සර් මේ හැම වෙලාවෙම යුනිට් 7 එකයි යුනිට් 6 එකයි ගැන මොනේ කතා කරන්නේ කියලා. ඒකට හේතුවක් තියෙනවා ළමයි අර සාමාන්‍යයෙන් මම හිතන විදිහට යුනිට් 6 සහ යුනිට් 7 තමයි ටිකක් අර බයෝ කරන ළමයට මේ අර ලියා ගන්න අමාරු ගැට තියෙන පාඩම් විදිහට තියෙන්නේ. එහෙම නැතුව ඒ අරනකොට සාමාන්‍ය යුනිට් 8 9 10 ඒ ව්‍යවහාරික ජීව විද්‍යාවම ඇති දෙයක් නැහැනේ පාඩම් කරන්න. ඒ කියන්නේ පාඩම් කරන්න තිබ්බට අර අමාරුවෙන් ගලපගෙන හිතන්න දෙයක් නැහැනේ. එතකොට ශුද්ධ ජීව විද්‍යාව ගත්තත් එහෙම ඒකේ ගොඩක් අර අමාරු විදිහට කට්ටිය සලකන්නේ අර ඒ කියන්නේ සයන්ටිෆික් නේම් මේවනේ තියෙන්නේ විද්‍යාත්මක නාමයේ තියෙන්නේ එහෙමම ශුද්ධ ජීවියාගේ. එතකොට සමහර අයට ඒකේ පොඩි අසීරු ගතියක් එන්න පුළුවන්. ඒ හැරෙනකොට යුනිට් 8 එහෙම ගත්තොත් පාරිසරික ජීව විද්‍යාව ඒක තනිකරම තියෙන පරිසර පද්ධති ගැනයි. එතකොට පොඩි පොඩි සම්මුතින් ගැන නම් මනම් ඒ ටික ඉතින් සාපේක්ෂව තේරුම් ගැනීමේ අපහසු මට්ටමක තියෙන කියන්නේ කරුණු ඇත්තම තියෙන්නේ යුනිට් 6 සහ 7 වලදී. ඒ නිසා තමයි මේ වීඩියෝ සීරීස් එක ඇතුලේ සම්පූර්ණයෙන්ම මේ යුනිට් 6 සහ 7 කතා අරන් යන්නේ. ඉස්සරහට එන මේ සීසන් වලදී අපි අනිත් පාඩම් වලත් ඔය ලියා ගන්න අමාරු තැන් වගේ තිබ්බොත් අරන් එන්නම් මේ ප්‍රයිම් ඩිකෝඩ් සීරීස් එක යටතේ. එතකොට දැන් අද අපි කතා කරන්නේ යුනිට් 6 එක යටතේම අපිට හම්බ වෙනවනේ ශාක සහ සත්ව අභිජනනය කියලා. ප්ලාන්ට් ඇන්ඩ් ඇනිමල් බ්‍රීඩින්. අන්න ඒකේ තව උපකොටසක් විදිහට තියෙනවා ශිල්පීය ක්‍රම. හරි ශාක සහ සත්ව අභිජනනයේ ශිල්පීය ක්‍රම. ප්ලාන්ට් ඇන්ඩ් ඇනිමල් බ්‍රීඩින් වල ටෙක්නික්ස් සෙට් එක. අන්නේ ටෙක්නික්ස් ගැන තමයි අද අපි කතා කරන්නේ. හරිද? එතකොට මේ ඇත්තටම මම අද වීඩියෝ එකට සම්පූර්ණයෙන්ම මේ මගේ අර රිසෝස් බුක් එක පාවිච්චි කරගෙන තමයි වීඩියෝ එක කරන්නේ. මොකද රිසෝස් බුක් එකේ කරුණු තියෙනවා ළමයි අපිට ටිකක් අර කතා කරන්න අවශ්‍ය මේ කියන්නේ මේ බ්‍රීඩින් ටෙක්නික්ස් තේරුම් ගන්න අවශ්‍ය මේ ඒ කියන්නේ විස්තර තියෙනවා. ඇත්තටම රිසෝස් බුක් එකේ ඒවත් අරගෙනම ගියොත් තමයි මං හිතන්නේ මේ ඒ විස්තරත් එක්කම මේ කතාව ගලපගෙන ගියොත් තමයි හොඳටම තේරෙන්නේ මේ බ්‍රීඩින් ටෙක්නික්ස් ගැන. හරිද? එතකොට මුලින්ම අපි බලමු දැන් මොකද්ද ශාක සහ සත්ව අභිජනනය කියලා කියන්නේ කියලා. හරිද? දැන් ඒක මම රිසෝස් බුක් එකේ තියෙන විදිහටම කිව්වොත් හරි රිසෝස් බුක් එකේ තියෙන්නේ මෙන්න මෙහෙම. ශාක හා සතුන්ගේ ප්‍රජනනයට මිනිසාගේ මැදිහත් වීම වගින් වරණීය සංවාසයට පමණක් අවස්ථාව සලසා දෙමින් වැඩි දියුණු කළ ලක්ෂණ සහිත ජනිතය නිෂ්පාදනය කර ගැනීම තමයි අභිජනනය. එහෙම නැත්නම් බ්‍රීඩින් එක කියලා කියන්නේ. හරි ඒ කියන්නේ අර ස්වභාවික ප්‍රජනනයට එරෙහිව. ඒ කියන්නේ දැන් අපි හිතුවොත් අපිට මොකක් හරි විශේෂයක ඒක ලිංගික සතු කියලා සලකමුකෝ. ගෑනු සතයි පිරිමි සතයි ස්වභාවයේදී ප්‍රජනනය කරලා හදන ජීවීන්ට අමතරව අපිට ඕනේ දැන් මේ විදිහට හිතන්නකෝ අර අපි මේ ඉස්සර ඔය කතාව හොඳටම පැහැදිලි කරන්න පුළුවන් ළමයි ඔය ෆයිටර්ස් ලගෙන්. අර ෆයිටර් මේ මොකද්ද ඒකේ නම මට මතක විදිහට සියාමේස් ෆයිටර් කියලානේ අපි කියන්නේ. මේ ෆයිටර් කියලා ඉන්න මාළුවෙක්. මේ ඔය මාළු වගේ ඔයගොල්ලන් දැකලා ඇති සමහරවිට මේ ලොකු කලර් ටිකක් තියෙනවා ළමයි. ඒ කියන්නේ මාර විවිධත්වයක් තියෙනවා කලර්ස් වල. හරිද? මම හිතන්නේ ඒක තමයි ඇත්තටම හොඳම උදාහරණ මේක පැහැදිලි කරගන්න. සාමාන්‍යයෙන් දැන් අර අපි කියන්නේ මේ වයිල්ඩ් විදියට එහෙම නැත්නම් අර ස්වභාවිකව හම්බෙන ෆයිටර්ස් ලගේ අපි කියන්නේ වෙල් මේ ෆයිටර්ස්ලා කියලා. ඒ වෙල් ෆයිටර්ස්ලාගේ මේ ඔය ෆයිටර්ස්ලා හදපුවා නම් මේ කතාව දන්නවා ඇති. මේ කතාව හොඳටම ගලප ගන්න පුළුවන් ඕකෙන්. හරිද? එතකොට ඔය කියන වයිල්ඩ් ෆයිටර්ස්ලාගේ ළමයි තියෙන්නේ කලර් වේරියේෂන්ස් හරි අඩුවෙන්. කියන්නේ හරි අඩු මේ කලර්ස් ප්‍රමාණය තමයි තියෙන්නේ. හැබැයි ඔයාලා බලන්නකෝ බ්‍රීඩින් කරන තැන්වල එහෙම නැත්නම් ෆයිටර්ස්ලා අර අභිජනනය කරන මධ්‍යස්ථානවල තියෙන කලර්ස්. ඒකෙදි කරන්නේ එක එක කලර්ස් තියෙන අයව අරගෙන මොකද කරන්නේ? වරණීයම වාසය කරනවා. ඒ කියන්නේ සිලෙක්ටිව්ලි. ඒ කියන්නේ මට දැන් අපි පාට වලින්ම හිතමු. දැන් මට ඕනේ රතු පාට ෆයිටර් මාළුවෙකුයි. හරි? රතු පාට ෆයිටර් ෆිෂ් කෙනෙකුයි. හරිද? නිල් පාට ෆයිටර් ෆිෂ් කෙනෙකුයි. මේ දෙන්නව වරණීය සංවාසය කරලා මට ඕනේ රතු සහ නිල් කියලා දෙකම වර්ණ තියෙන
කියන්නේ රතු වර්ණය නිල් වර්ණය කියන දෙකම තියෙන ෆයිටර් ෆිෂ් කෙනෙක් හදාගන්න. අන්න ඒකට තමයි බ්‍රීඩින් කියලා කියන්නේ. කියන්නේ බ්‍රීඩ් කරනවා කියලා කියන්නේ ඒක. ඔක බල්ලන්ටත් ඔය කතාවමනේ යන්නේ. අර අපි කියන්නේ වල් බල්ලෝ හොඳ බල්ලොත් එක්ක මේ කියන්නේ බ්‍රීඩ් කරනවා කියලා. අර බ්‍රීඩින් කරලා අදපු එක එක වෙරයිටිස් ඉන්නේ අන්න ඒ වගේ. හරිද? ඒක තමයි. එතකොට දැන් ඒගොල්ලන් ස්වභාවික පරිසරයේ ප්‍රජනනය කරලා හැදෙන කලර්ස් අනම්මනම් ඒවට අමතරව මේ බ්‍රීඩින් ප්‍රොසෙස් එකේදී මොකද කරන්නේ? බ්‍රීඩින් ප්‍රොසෙස් එකේදී කරන්නේ සිලෙක්ටිව්ලි. ඒ කියන්නේ දැන් ඔයා දැන් මගේ ළඟට කස්ටමර් කෙනෙක් එනවා. එයා මගෙන් ඉල්ලනවා මට රතු පාටයි නිල් පාටයි දෙකම තියෙන ෆයිටර් කෙනෙක් හදලා දෙන්න. එතකොට මම කරන්නේ අර විදිහේ කලර් කම්බිනේෂන් තියෙන අය අරගෙන මම බ්‍රීඩ් කරලා බලනවා මට ඒ අදාළ එක්කෙනා හම්බ වෙනවද කියලා. එතකොට ඒ බ්‍රීඩ් එක මම නැචරලි නෙමෙයි කරන්නේ. ඒක මම සිලෙක්ටිව්ලි. මම එකෙක් තෝරගන්නවා, තව එකෙක් තෝරගන්නවා, උන් දෙන්නව ක්‍රොස් කරනවා. ඒකෙන් අලුත් එකක් හදාගන්නවා. ඒක තමයි මේ කියන්නේ. ශාක සහ සතුන්ගේ ප්‍රජනනයේට මිනිසාගේ මැදිහත් වීම නිසා වරණීය සංවාසයට පමණක් අවස්ථාව සලසා දෙමින් වැඩි දියුණු කර ලක්ෂණ සහිත ජනිතයන් නිෂ්පාදනය කර ගැනීම. මොකද වැඩි දියුණු ලක්ෂණේ කතාව? සමහරලාට ඔය හදන ෆයිටර් දැන් අපි හිතමුකෝ අපි ගත්තම උදාහරණේ රතු එක්කෙනයි නිල් එක්කෙනයි අරගෙන මං රතු නිලුයි දෙකම තියෙන ෆයිටර් කෙනෙක් හදනවා. හරිද? ඒ ෆයිටර්ගේ සමහරලාට ඒ ෆයිටර් ෆිෂ් අර ෆයිටර් ෆිෂ්ලා දෙන්නටම වඩා විශාල වෙන්න පුළුවන්. ඒ වගේම හැදෙන කෙනාගේ වර්ධන වේගය අර දෙන්නටම වඩා වැඩි වෙන්න පුළුවන්. අන්න ඒවට තමයි වැඩි දියුණු කරන ලක්ෂණ කියලා කියන්නේ. හරිද? මං ඔය සරලවම බ්‍රීඩින් ප්‍රොසෙස් එක කියන්නේ මොකක්ද කියන එක තමයි ඔයගලන්ට අර ඒකේ තියෙන ඩෙෆිනිෂන් එක. එහෙම නැත්නම් අර්ථ දැක්වීම තමයි ඔය ඉදිරිපත් කරේ. හරිද? දැන් අපි යමු අපේ අද දවසේ මාතෘකාවට. මොකද්ද? ශාක හා සත්ව අභිජනන ශිල්ප ක්‍රම. හරි. ඔක තමයි අද අපේ මාතෘකාව. Plant and animal breeding techniques. මේක ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. එතකොට දැන් පොතේ දීලා තියෙන විදිහටම කතාව අරගෙන ගියොත්, හරි පොතේ දීලා තියෙන විදිහටම කතාව අරගෙන ගියොත් මේක ළමයි අර පොතේ ටිකක් පැටලී සාගතයි. නිකන් එක ළඟ වගේ දීලා තියෙන ස්වභාවයක් තියෙනවා. අන්න ඒක තමයි මම පොඩ්ඩක් අද මේ අර ඔයගලන්ට පොඩ්ඩක් අර ලිහලා දෙන්න හදන්නේ. මේක පොඩි chart එකකට වගේ දාගන්න හම්බුනොත් ළමයි ඒක මාර වටිනවා එක්සෑම් එකේදී. ක්ෂණිකව බ්‍රීඩින් ප්‍රොසෙස් එක පාඩම් කරගෙන යන්න පුළුවන් කිසිම අවුලක් නැතුව. මොකද මම හොඳටම දන්නවා ගොඩාක් මේ ගුරුවරු වෙන්න පුළුවන් ඔය මේ ජීව විද්‍යාව ගොඩක් උගන්නන අය මේ අන්තිම හරිය වගේ වෙනකොට මේක මේ කරන්නෙම නැති තරම් සමහර අය කරනවා. හොඳ කරන එක හොඳටම කරන අයත් ඉන්නවා. අර සමහර අය උඩින් පල්ලෙන් යන අයත් ඉන්නවා. ඒ නිසා මේ ඒක කාවත් විවේචනයක් නෙමෙයි එතනදී කරන්නේ. අර මං කියන්නේ අපේ යුතුයකම තමයි ඒ කියන්නේ ඔයාලට මේක ලස්සනට ලියා ගන්න උදව් කරගන්න එක. මොකද ඔයාලා එක්සෑම් එකට යන්නේ අපිත් එක්ක නෙමෙයිනේ. ඔයාලා තනියෙන් යන්නේ. එතකොට ඒ නිසා ඔයාලා හරියට රෙඩි වෙලා ගියේ නැත්තම් මේ ප්‍රශ්න ඇති වෙන්නේ ඔයාලටම තමයි. ඒ නිසා අර ලේසි දේවල් ලේසි විදිහට කියලා දෙන එක අපේ පැත්තෙන් වෙන්න ඕනේ යුතුයකමක් විදිහට මම හිතනවා. හරිද? එතකොට අපිට ප්‍රධාන වශයෙන් හරි ශාක සහ සත්ත්ව අභිජනන ක්‍රම පාර්ට්ස් 4ක් තියෙනවා. ඒ කියන්නේ මෙතඩ්ස් 4ක්. එහෙම නැත්නම් ටෙක්නික්ස් 4ක් යටතේ විස්තර කරලා තියෙනවා. හරිද? පොතේ. පළවෙනි එක තමයි કૃත්‍රිම වර්ණය. හරි? કૃත්‍රිම වර්ණය කියන්නේ. કૃත්‍රිම වර්ණය. ඒකට කියනවා artificial selection එක කියලා. අනිත් එක තමයි සහාභිජනනය. සහාභිජනනය හා බිහිජනනය කියන්නේ. ඒක නම inbreeding and outbreeding. හරි? inbreeding and outbreeding. ඊට පස්සේ අනිත් එකේ නම තමයි දෙමුහුම් කරණය. දෙමුහුම් කරණය. හරි දෙමුහුම් කරණය ඔබ නැත්නම් ඔකටම කියනවා බිහිමුහුම් කරණය කියලා. හරි බිහිමුහුම් කරණය. බිහි මුහුම් කරණය. හයිබ්‍රිඩ් බ්‍රීඩින් එක කියලා ඔකට කියන්නේ. හයිබ්‍රිඩ් බ්‍රීඩින්. අන්තිම එක තමයි හරි අන්තර් විශේෂ අභිජනනය. අන්තර් විශේෂ අභිජනනය. හරිද? ඔකටම කියනවා විශේෂාන්තර මුහුම කියලා. විශේෂාන්තර මුහුම.
හරිද ඉංග්‍රීසි ටර්ම් එක තමයි inter specific breeding කියන එක inter specific breeding කියන එක right ඔය තමයි කතාව එතකොට දැන් අපි බලමු එකින් එක කොහොමද මේ කියන්නේ විස්තර කරගමු මොන මොන මේ ටෙක්නික්ස් ඇතුලේදී වෙන්නේ මොනවාද ඊට පස්සේ ඒ ටෙක්නික්ස් වල වාසි අවාසි වගේ දේවල් මොනවාද සහ ඒ ටෙක්නික්ස් වලින් මොන මොන මේ ශාක සත්ත්ව කාණ්ඩද අභිජනනය කරන්න කියලා. කියන්නේ අභිජනනයේ ඒ අදාළ ටෙක්නික්ස් වලට තියෙන උදාහරණ බලමු අපි. හරි. ඒතර පළවෙනි එක තමයි કૃත්‍රිම වර්ණය. එහෙම නැත්නම් artificial selection කියන්නේ. right? artificial selection. artificial selection එකේදී ළමයි ඇත්තටම මේ දැන් මේක කියන්න කලින් කියන්න ඕනේ artificial selection එකට පදනම සකස් වෙලා තියෙන්නේ natural selection එකකින්. ඒ කියන්නේ ස්වභාවික වර්ණයෙන් තමයි පදනම සකස් වෙලා තියෙන්නේ. මොකද ළමයි ස්වභාවික වර්ණයේදී කියන්නේ ස්වභාවික වර්ණයේදී වෙන්නේ කිසියම් ජීවිකාණ්ඩයක් ජීවිතේ පරිසරයට උචිත අනුවර්තන දරන්නේ නැති කට්ටිය ඉන්නවා නම් එයාලා මොකද වෙන්නේ ගහණයෙන් ටික ටික පරම්පරාව ඒ කියන්නේ පරම්පරා කීපයක් ගත වෙද්දී ඒ පරිසරයට අනුවර්තන නොවිච්ච අය මොකද වෙන්නේ ටික ටික අයින් වෙලා යනවා. ඔන්න ඔය කතාවම මෙන්න මෙතනට ඇඳ ගන්නවා. මොකද්ද? કૃත්‍රිම වර්ණ. එහෙම නැත්නම් ආටිෆිෂල් සිලෙක්ෂන් එකේදී වෙන්නේ හරිද? විශේෂිත ගති ලක්ෂණ දරන. හරි පොතේ තියෙන විදිහට මම කියන්නම් මුලින් විශේෂිත ගති ලක්ෂණ දරන ශාක හා සතුන් තෝරගන්නවා. ඊට පස්සේ ඒගොල්ලන් අභිජනනය කරලා ඒ අභිමත ගති ලක්ෂණ ඊළඟ පරම්පරාව වෙත සම්ප්‍රේෂණය කිරීමෙන් උසස් ගති ලක්ෂණ සහිත නව ප්‍රභේද නිෂ්පාදනය කිරීම තමයි මේ වර්ණීය අභිජනන ක්‍රියාවලියේදී එහෙම නැත්නම් કૃත්‍රිම වර්ණයේදී සිද්ධ වෙන්නේ. හරිද? ඒ කියන්නේ ඇත්තටම ළමයි දැන් ජාන ඉංජිනේරු විද්‍යාව වගේ දේවල් එන්න කලින් හරි දැන් අපි දන්න ඕන දැන් ජාන ඉංජිනේරු විද්‍යාව සම්බන්ධ කොටස් කීපයක් අපි මේ වෙද්දි කතා කරා restriction mapping මතකද සීමා ස්ථාන සම්බන්ධව ඊට පස්සේ ප්ලාස්මිඩ් එක ගැන කතා කරා ඒ වගේදී ඔයගොල්ලන්ට මතකනේ අපිට අවශ්‍ය දේවල් සිද්ධ කරගන්න අපි එක එක ප්ලාස්මිඩ් වාහක හදාගත්තනේ අන්න ඒ දේවල් වලට කලින් හරි අන්න ඒ දේවල් වලට කලින් පාවිච්චි කරේ මෙන්න මේ මෙතඩ් එක අපිට ප්‍රයෝජනවත් ලක්ෂණ සහිත එහෙම නැත්නම් අභිමත ලක්ෂණ සහිත ජීවීන් හදාගන්න අපි පාවිච්චි කරේ કૃත්‍රිම වර්ණය. එහෙම නැත්නම් artificial selection කියන එක. හරිද? එතකොට මෙතනදී ප්‍රධාන වශයෙන්ම මුලින්ම කරන්නේ හරි artificial selection එකක් කරද්දී මුලින්ම කරන්නේ අභිමත ලක්ෂණ සහිත ජීවියා තෝරගන්න එක. හරිද? ඒතර පොතේ දීලා තියෙන උදාහරණයක් ඉදිරියට ගත්තොත් දැන් ශාක පළවල ප්‍රමාණය තෝරනකොට අභිජනන ක්‍රියාවලිය සඳහා විශාලම පරය දරන ශාකයේ පමණක් ඔන්න තෝරගන්නවා. ඔන්න අභිමත ලක්ෂණය තෝරගත්තා. හරිද ඊට පස්සේ ගහනේ ඉතිරි ශාක ප්‍රතික්ෂේප හෝ ඉවත් කරනු ලැබීම සිද්ධ කරනවා ඊට පස්සේ තෝරාගත් ඒකයි ඒ කියන්නේ අපි අර අභිමත ලක්ෂණ සහිත කෙනෙක් තෝරගත්තනේ අන්න එයාගේ ප්‍රජනිතය තවදුරටත් වර්ධනය වීමට ඊට සලස්වනවා හරි අභිමත ලක්ෂණේ පවතිනදයි මුලින්ම හොයලා බලන්න ඕනේ හරි සමහරලාට දැන් මේකේ ඉස්සරහදී අපි එක කතා වෙනවා මේ කියලා දෙන කාරණාව ඒ කියන්නේ අභිමත ලක්ෂණ පවතිනවද කියලා හොයලා බලන්න ඕනේ හරි එතකොට ඒ කතාව මොන වගේ ඒ කියන්නේ ඒ කතාව මම කියන්නම් මොන හේතුවක් නිසාද උතන ලියලා තියෙන්නේ කියලා. ඇතැම් විට මේ ක්‍රියාවලිය පරම්පරා ගණනාවක් පුරා හොඳම අභිමත ලක්ෂණ සහිත ඒකාකාර ශාක ගහණයෙන් ලැබෙන තෙක් නැවත නැවත සිදු කරනු ලැබේ. ඒකෙදි ඒ කියන්නේ සරලවම අදහස් කරන්නේ මෙහෙම දෙයක් ළමයි. කියන්නේ දැන් કૃත්‍රිම වර්ණයේදී හරි કૃත්‍රිම වර්ණයේදී අපිට අභිමත ලක්ෂණ සහිත ඒවා හදා ගන්න ඕනේ. හැබැයි මේකේ කියනවා එක තැනකදී ඒක පරීක්ෂා කරලා බලන්න ඕනේ අභිමත ලක්ෂණේ ප්‍රකාශ වෙනවද කියලා ඉස්සරහ ප්‍රජනිතවල. ඒකට හේතුව තමයි ළමයි සමහර අශ්වයන්ගේ හරි සමහර අශ්ව විශේෂින් වනේ අශ්ව විශේෂවල මොකද දන්නද වෙන්නේ? ওই විදිහට තෝරාගත්ත අභිමත ලක්ෂණ තෝරාගෙන કૃත්‍රිම වර්ණයට ලක් කරාට පස්සේ ඒ අදාළ අභිමත ලක්ෂණයේ අශ්ව ගහණය තුළ ස්ථාපිත වෙන්න සාමාන්‍යයෙන් දීර්ඝ කාලයක් ගත වෙනවා. සාමාන්‍යයෙන් පරම්පරා 7ක් විතර යනවා කියලා කියනවා. ඒ අභිමත ලක්ෂණය අර අදාළ අශ්වගහණය තුළ ස්ථාපිත වෙන්නේ. ඒ නිසා තමයි අර කියන්නේ අභිමත ලක්ෂණය ප්‍රකාශ වෙලාද කියලා පොඩ්ඩක් බලන්න ඕනේ මේ કૃත්‍රිම වර්ණය කරගෙන යනකොට. රයිට්? එතකොට මේ કૃත්‍රිම වර්ණයේ වාසි. හරි. કૃත්‍රිම වර්ණය ගැන ලොකුවට විස්තරයක් දීලා තියෙනවා. එතකොට මම ඒක පුළුවන් තරම් මේ ෂෝට් ෆෝම් එකෙන් කියන්නේ. හරි. එතකොට කෘත්‍රිම වර්ණය කිව්වේ අභිමත ලක්ෂණ තෝරගෙන මේ ජාන ඉංජිනේරු විද්‍යාවට කලින් පාවිච්චි කරපු මෙතඩ් එකක්. එතකොට මේකෙදි කරන්නේ අර අභිමත ලක්ෂණය තෝරගෙන ඒ අභිමත ලක්ෂණය තෝරගත්ත ඒකයිගේ ප්‍රජනිතය වර්ධන ඉදිරියට වර්ධනය වීමට ඉඩ සලස්සලා ඒකෙන් අපිට අවශ්‍ය අර අභිමත ලක්ෂණ සහිත කියන්නේ හොඳම ලක්ෂණ තියෙන අර හොඳම එකෙක්ව ගන්නවා කියලා කියන්නේ හොඳම ලක්ෂණ සහිත ජීවීන් ගන්න එක තමයි මේකෙදි කරන්නේ. හරිද? එතකොට මේකේ වාසිය තමයි ස්වභාවික වර්ණයේ ක්‍රියාවලිය යොදාගත්තත් ඍජු අධීක්ෂණයේ යටතේ ඊට පරිස්සමින් අභිමත ගති ලක්ෂණ සහිත දරන ජීවීන් අපිට තෝරගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් අර ඉස්සෙල්ලා වගේ කස්ටමර් කෙනෙක් ඇවිල්ලා මම මාළු අපි හිතමු ෆයිටර්ස්ලා බ්‍රීඩ් කරන කෙනෙක්. ඒතර මගෙන් ඇවිල්ලා ඉල්ලනවා මට මෙන්න මේ කලර් කම්බිනේෂන් තියෙන ෆයිටර් කෙනෙක් හදලා දෙන්න.
තොර මම කරන්නේ ලස්සනට ගිහිල්ලා මුලින්ම බලනවා මට මේ කලස් ගන්න පුළුවන් මේ මොන කාණ්ඩ බ්‍රීඩ් කරන්නද කියලා. ඒ කියන්නේ මම මුලින්ම සිලෙක්ට් කරනවා. සිලෙක්ටිව්ලි තමයි මම තෝරගන්නේ. හරි වර්ණීයව. එතකොට අන්න ඒ නිසා තමයි කියන්නේ මගේ රුජු අධීක්ෂණය යටතේ තමයි මම මේ අදාළ ජීවියා තෝර ගැනීම මේ කියන්නේ සෝරි අභිමත ලක්ෂණ තෝර ගැනීම සිද්ධ කරන්නේ. හරිද? ඉතින් එතනදී හරිද මිනිසාට හානිදායක විභවයක් සහිත ප්‍රවේණික විකරණය කිරීම හෝ අනෙකුත් බලපෑම් වල මෙන් මිනිසාට හානි කරවීමේ විභවය හෝ ශාකයට හෝ සත්වයාට ඇති අවදානම් සාගතභාවය බොහෝ දුරට අඩු වෙනවා. මොකක්ද ඔය කියලා තියෙන්නේ? ඒ කියන්නේ සමහර උදාහරණ විදිහට ඕකට ගන්න පුළුවන් හොඳම උදාහරණ තමයි ඔයාලට මතක නම් අණුක ජීව විද්‍යාවේ මෙන්න මෙහෙම කොටසක් තියෙනවා අර GM ප්‍රතිරෝධී භෝග අර BT භෝග කියලා කියන්නේ. අන්නේ BT භෝග වලදී ඔයගොල්ලන්ට මතක නම් ඒ BT භෝග කෙරෙහි ඉලක්කගත විභව්‍ය අනුතුරක් නොමැති සමහර ක්‍රමීන්ටත් ওই BT භෝග වල තියෙන පරාගකාරක අධිග්‍රහණය වීම නිසා හානි පැමිණෙනවා. නේද? මතකද? ඒ කියන්නේ අර සමහරලාට ප්‍රවේණිකව විකරණය කිරීම හොඳ පැත්ත සහ නරක පැත්ත දෙකම තියෙනවා. හැබැයි මේකෙදි කියනවා මෙන්න මේ කියන કૃතිම වර්ණය. හරි ජාන ඉංජිනේරුතා විද්‍යාව වෙන්න කලින් පාවිච්චි කරපු මෙන්න මේ કૃතිම වර්ණය නිසා හරිද ඒ වගේ අර අභිමත ලක්ෂණය විතරයි තෝරලා ගන්න. අන්න ඒ නිසා ඒක අර මිනිසාටවත් එහෙම නැත්නම් ඒ විකරණය කරන සත්වයාටවත් එහෙම නැත්නම් ශාකයටවත් හානිකර වෙන්නේ නැහැ කියලා. හරිද? එතකොට ඔය ටික තමයි ප්‍රධාන කතාව. ඊට ළමයි මේ අවසාන වශයෙන් මේ કૃත්‍රිම වර්ණය ගැන කියන්නේ තවත් කාරණාවක් තමයි දැන් ඔය ඇතැම් ශාක සහ සතුන්ගේ පවතිනනේ රෝගවලට අඩු ප්‍රතිරෝධීතාවයක් සහිත මේ අභිමත නොවන ගති ලක්ෂණ මේ કૃත්‍රිම වර්ණයේදී අපිට පුළුවන් අන්න ඒ වගේ ගති ලක්ෂණත් ඉවත් කරලා තවදුරටත් අර හරියටම හොඳම පර්ෆෙක්ට් කෙනාව හදාගන්න. ඒ කියන්නේ හොඳම පර්ෆෙක්ට් කෙනාව මේ කෘත්‍රිම වර්ණය මගින් අපිට හදාගැනීම කියා පවතිනවා. ඉතින් ඔයාලට තේරෙනවා ඇති කොච්චර හොඳ ක්‍රමයක්ද මේ કૃත්‍රිම වර්ණය කියන්නේ කියලා. ඒ කියන්නේ මේවා ඒ කියන්නේ මිනිස්සු අර ජාන ඉංජිනේරු විද්‍යාව එන්න කලින් මේ වගේ මෙතඩ් පාවිච්චි කරලා අර සිලෙක්ටිව් විදිහට කියන්නේ කට්ටියව හරියට සිලෙක්ටිව් විදිහට අර මොකද කියන්නේ සංවාසයට ලක් කරලා Tamanට අවශ්‍ය මේ ප්‍රජනිත පරම්පරාව හදලා Tamanගේ වැඩ කටයුතු පහසු කරගෙන තියෙනවා සහ අර විශේෂයෙන්ම මේ කියන්නේ මේ මොනවාද බ්‍රීඩින් ප්‍රොසෙස් එක කියන එක හරි මේ කියන්නේ බ්‍රීඩ් වෙනවා කියන එක ඇත්තටම බ්‍රීඩ් කරනවා කියන එක ඇත්තටම මේ ආර්ථික ප්‍රතිලාභ මත ගොඩනැගිලා තියෙන දෙයක්. මොකද ආර්ථික ප්‍රතිලාභ බලාපොරොත්තු වෙම තමයි ඔය සත්තු බ්‍රීඩ් කරන්නේ. හරි ඒක දැන් ඒක සාමාන්‍යයෙන් පටන් ගද්දිම මුල් හරියදීම තියෙනවා. ඒ කියන්නේ අපිට මොකක් හරි පළතුරක ටෙක්ස්චර් එක වැඩි කරගන්න. ඒ කියන්නේ අර ඒකේ තියෙන අර මෘදු ගතිය එහෙම නැත්නම් ඒකේ දෘඪ ගතිය වැඩි කරගන්න. ඊට පස්සේ අපි හිතුවොත් මොකක් හරි කියන්නේ සතෙක්ගේ වගේ ගත්තොත් උගේ වර්ණවල එක එක වේරියේෂන්ස් ගන්න. ඊට පස්සේ මොකක් හරි ශාකයක් ගත්තොත් එයාගේ අස්වැන්න වැඩි කරගන්න. එහෙම නැත්නම් එයාගේ වර්ධන වේගය වැඩි කරගන්න. ওই වගේ කියන අඩු කාලයකින් වැඩි ඵලදාවක් ලබා ගන්න. ඔන්න ওই වගේ කරුණු මත පදනම් වෙලා කියද්දිම තේරෙනවනේ අර this is a business scene එකේ යන්නේ. හරි. ඒ කියන්නේ සම්පූර්ණයෙන් ආර්ථික ප්‍රතිලාභات එක්ක තමයි මේ කතාව ගැලපෙන්නේ මේ අභිජන්‍ය කියන කොටස. ඒ නිසා කෘත්‍රිම වර්ණයත් ඒ වගේම තමයි සම්පූර්ණයෙන්ම අර හොඳ දේවල් විතරක් ඉස්මතු කරලා නරක දේවල් ටික ටික අයින් කරලා හොඳම පර්ෆෙක්ට් ජීවියා එහෙම නැත්නම් හොඳම පර්ෆෙක්ට් ශාකේ එහෙම නැත්නම් පර්ෆෙක්ට්ම ජීවියා සත්වයා හදාගන්න ක්‍රමයක් තමයි කෘත්‍රිම වර්ණය කියන්නේ. ඒත් මම හිතනවා දැන් කෘත්‍රිම වර්ණයේ කතාව ඔයාලට පැහැදිලි ඇති කියලා. හරිද? ඒතර මේ කතාව පැහැදිලි. දැන් අපි යනවා සහාභිජනනය සහ බීජනනය කියන මාතෘකා දෙක සාකච්ඡා කරන්න. එතකොට සහාභිජනනය බිහිජනනය හරිද? සහාභිජනනය සහ බිහිජනනය මොකද්ද මේ සහාභිජනනය කියන්නේ? ඒකත් පොතේ තියෙන විදිහෙම බලන්න. සහාභිජනනය කියන්නේ මෙහෙම වැඩක්. ප්‍රවේණිකව සමාන ඒකයිකයන් අතර අභිජනනය කිරීමේ ක්‍රියාවලිය තමයි සහාභිජනනය කියන්නේ. එතකොට මේක අර ශාක මේ කියන්නේ ශාකවල මේ අභිජනන ක්‍රියාවලියේදී අපි මේකට ස්වයං සංසේචනය කියලා කියන්න පුළුවන්. හැබැයි සත්ත්ව සංසේචනයේදී හරි සත්වයන්ගේ පැත්තෙන් සලකලා මේ සහාභිජනනය කියන යෙදුම පාවිච්චි කරන්නේ ළඟම ඥාති සම්බන්ධතා තියෙන ඒකයිකයන් අතර සිදු කරන සංවාසය කියන අදහස ලබා දෙන්නේ. ඒ කියන්නේ හරියට නිකන් අපි දැන් ඕක මිනිසුන්ගේ පැත්තට අරන් ගියොත් මේ කතාව සම්පූර්ණයෙන් වෙන විකෘති පැත්තකට යන්නේ. ඒ නිසා මේ අපි ඕක බල්ලොන්ගේ පැත්තෙන් හිතමු. දැන් රොට්වයිලර් බල්ලෙක්ගේ ඒ කියන්නේ මව් ඒ කියන්නේ පීතෘ ජීව මේ සතෙක් ඉන්නවා. ඒ කියන්නේ පිරිමි රොට්වයිලර් බල්ලෙක්. ඒතර එයයි තව මොකෙක් හරි ගෑනු සතෙකු එකතු වෙලා මුලින්ම ස්වභාවිකව ප්‍රජනනය කරලා රොට්වයිලර් ගෑනු සතෙක් හදනවා. හරිද? ඒ හදන රොට්වයිලර් ගෑනු සතා ඒ කියන්නේ දියණිය ආයිත් මොකද කරන්නේ? අපිට පුළුවන් බ්‍රීඩ් කරන්න අර
පිරිමි සතත් එක කියන්නේ පීතෘ ජීවිය මේ බල්ලත් එක්ක. ඒතර ඒ වගේ දෙන්නෙක් අතර සිදුවන මේ ක්‍රොස් එකක්. එහෙම නැත්නම් ඒ වගේ දෙන්නෙක් අතර සිදුවන සංවාසයක් තමයි මෙන්න මේ සහාභිජනනය කියලා කියන්නේ. එතකොට ඒ වගේම තව එකක් තමයි ඒ බ්‍රීඩ් එක කියන්නේ පළවෙනි බ්‍රීඩ් එකෙන් හම්බෙන පුතයි කලින් බ්‍රීඩ් ඒ කියන්නේ කලින් මේ පරම්පරාවේ ඉන්න අම්මයි. එහෙම නැත්නම් එකම බ්‍රීඩ් එකේ සහෝදරයයි සහෝදරියයි. ඒ වගේ ඕන කම්බිනේෂන් එකක්. ඒ කියන්නේ ළඟම ඥාති සම්බන්ධතා තියෙන එකයි කියන අතර සිදු කරන මේ මුහුමකට තමයි එහෙම නැත්නම් ක්‍රොස් එකකට තමයි බ්‍රීඩ් එකකට තමයි මේ අපි කියන්නේ සහාභිජනනය කියලා. ළමයි සහාභිජනනයේ තියෙන පට්ට අවුල් කෑල්ල. හරිද? සහාභිජනනයේ තියෙන පට්ටම අවුල් කෑල්ල තමයි සමහර ඒ කියන්නේ සමහර මේ විෂම යුග්මක අවස්ථාවලදී ඒ කියන්නේ ජීවින්ගේ විෂම යුග්මක අවස්ථාවලදී සංගවිලා දෙන සමහර හානිදායක ඇලිල තියෙනවනේ. ඔන්න ඔය හානිදායක ඇලිල හරිද? සහාභිජනනයේ නිසා ඉස්මතු වෙන්න පුළුවන්. කියන්නේ ඉස්මතු වෙන්න පුළුවන් කියන්නේ ඒ ඊළඟ පරම්පරාවල් තුර ඉස්මතු වෙන්න පුළුවන්. ඒ කියන්නේ සරලවම කියනවා නම් සහාභිජනනයේ ප්‍රතිඵලයක් විදියට හරි සමයුග්මකතාව ඉහළ යනවා. ඒ නිසා මොකද වෙන්නේ? ප්‍රවේණික යෝග්‍යතාව අඩු වෙනවා. තේරෙනවද? ප්‍රවේණික යෝග්‍යතාව අඩු වෙනවා කියන්නේ ඒ ජීවියාගේ ඊළඟ ප්‍රජනිත තුල ඒ කියන්නේ ඉස්සරහට එන ප්‍රජනිත තුල ප්‍රවේණික ආබාධ වැඩි වෙන්න ගන්නවා. ඔය ප්‍රවේණික ආබාධ වැඩි වෙන්න ගන්න නිසා මොකද වෙන්නේ? සමහරවිට ඊළඟ ප්‍රජනිත වල එන ජීවීන් අර හානිදායක ඇලිල වල බලපෑම නිසා රෝගී ජීවීන් නැත්නම් ප්‍රවේණික ආබාධ සහිත ජීවීන් බවට පත්වීම සිද්ධ වෙනවා. ඔන්න ඕක තමයි සහාභිජනනයේ තියෙන පට්ටම අවුල් කෑල්ල. හරිද? විශේෂයෙන්ම සත්ව සංසේචනයේ වගේ කොටසකදී. හරිද? එතකොට ඕකට අපි කියන්නේ ඇත්තටම සහාභිජනන අවපාතය. හරි සහාභිජනන අවපාතය ඇති වෙනවා කියලා තමයි කියන්නේ. මොකද හානිදායක ඇලිල ඉස්මතු විල්ලක් නිසා ප්‍රවේණික රෝගාබාධ තත්ත්ව ඇති වෙන්න පටන් ගන්නවා. හැබැයි දැන් එහෙමයි කියලා මේ වැඩ දැන් සමහර වෙලාවට අපිට බ්‍රීඩ් කරන්න වෙනවනේ. එකම කාණ ඒ කියන්නේ අපි ශාකයක් ගමු. මාතෘ ශාකයයි ඊට පල්ලෙහා තියෙන ප්‍රජනිතෙන් ආපු දුහිතෘ මොකක් හරි ඒ කියන්නේ අපි හිතමු ඊළඟ පරම්පරාවේ අපි හිතමු දැන් F1 එක අම්මලා තාත්තලා නම් පේරන්ට්ස්ලා නම් F2 එකෙන් එන මොකක් හරි ශාකයක් අරගෙන බ්‍රීඩ් කරන්න ඕනේ කියලා. ඉතින් ඒක හරියට කරගන්න බෑනේ අර විදිහට හානිදායක ඇලිල ඉස්මතු වුණොත්. ඒ නිසා මේකෙදී විශේෂයෙන්ම කෘෂි කර්මාන්තයේදී මේ අභිජනන කරුව පාවිච්චි කරන එක ක්‍රමයක් තමයි අර විදිහට ඍණාත්මක බලපෑම් තියෙන ජාන ප්‍රජනිතයෙන් ටික ටික අයින් කරනවා. ඒක නිකන් හරියට දැන් ඔන්න කෘත්‍රිම වර්ණයට ගලපෙන්න හදනවා වගේ. ඒ කියන්නේ කෘත්‍රිම වර්ණෙත් කරේ අභිමත ලක්ෂණ අරගෙන වැඩේ කරගෙන ගියකනේ. මේකෙදිත් කරන්නේ අර විදිහට ඍණාත්මක බලපෑම. එහෙම නැත්නම් රෝගාබාධ වැළඳීම සඳහා මේ දායක වන වගේ සාධක. ඒ වගේ ඍණාත්මක බලපෑම් ටික ටික ප්‍රජනිතයෙන් අයින් කරලා අර අවශ්‍ය ටික විතරක් ලස්සනට පැක් කරගෙන සහාභිජනනය කරවන්න බලනවා ශාක දෙකක් අතර. හරි? ඒ කියන්නේ ප්‍රවේණිකව සමාන ශාක දෙකක් අතර වැඩි කරගන්න හදනවා. එතකොට ඉතින් එතනදී ඇත්තටම කියනවා ඔයගොල්ලන්ගේ පොතේ අන්තිමටම හරි? මේ කියන්නේ සහාභිජනනය කියන කොටසේ අන්තිමම ඡේදෙට යටින් තියෙන කියන්නේ ඡේදයේ අන්තිම මේ මොකද සෙන්ටෙන්ස් එකේ කියනවා මෙලෙස කෘෂි කර්මාන්තයේදී සහාභිජනන භාවිත කිරීම සුපිරි ජානයක රාශි වීමට හේතු වෙනවා. ඒ කියන්නේ අර විදියට ඍණාත්මක බලපෑම් තියෙන ජාන චුට්ට අයින් කරලා අර අවශ්‍ය ටික විතරක් ලස්සනට තියාගෙන සහාභිජනනය කරන්න යන එකෙන් මොකද වෙන්නේ? සුපිරි ජානයක රාශි වෙලා එතනිනුත් ලස්සනට අර අභිමත ලක්ෂණ සහිත ශාක ඇතිවීම සිද්ධ කරගන්න අපිට පුළුවන් කියලා දීලා තියෙනවා. ඉතින් ඕක තමයි සහාභිජනනය ගැන සරලවම කියන්න තියෙන්නේ. කියන්නේ ප්‍රවේණිකව සමාන එහෙම නැත්නම් සමීප ඥාති සම්බන්ධතා තියෙන ජීවීන් අතර වර්ණීය සංවාසය සිදු කිරීම. මොකද මේ ශාක සහ සත්ත්වාභිජනනය කියන්නේම වර්ණීයව සංවාසය කරන. කියන්නේ කැමති අයව විතරයි කරවන්නේ. කැමති අය කියන්නේ අපිට අවශ්‍යයි. අපේ මැදිහත් වෙලා තමයි කරවන්නේ. හරි? බිහි ජනනය. හරිද? මම ඕනනම් ඒක මෙතන ලියන්න. දැන් සහාභිජනනය කියන එකේදී වෙන්නේ පියා සහ දියණිය. පියා දියණිය පස්සේ මව සහ පුතා ඒ වගේ. එහෙම නැත්නම් එකම පවුලේ නැත්නම් සමීප ඥාති සම්බන්ධතා සහිත සමීප ඥාති සබඳතා සහිත සහෝදර සහෝදරියන්. හරි මෙතනත් මම අර අඩුව පුරවලා ඉන්නම් මුලින්ම මේ කෘත්‍රිම වර්ණය කියන එකේදී මම අර කිව්වනේ කලින් නෝට් එකක් වගේ හදාගන්න ළමෙක්ට වමනා වුණොත් කියලා මම මෙහෙම ලියන්නම්. අභිමත ලක්ෂණ මත පදනම් වී ශාක හා සතුන් අභිජනනය කිරීම තමයි කෘත්‍රිම වර්ණයේදී සිද්ධ වෙන්නේ.
එතකොට සහාභිජනනය සහ සත්‍ය මේ බිහිජනනය කියන එකේදී වෙන්නේ සහාභිජනනයේදී වෙන්නේ මේ විදිහට ප්‍රවේණික සම්බන්ධතා සහිත. හරි. මේ කියන්න පුළුවන් සමීප මේ ෆෝකස් කරන්න පුළුවන් දවුලක් නැද්ද? ඒකට කියන්න පුළුවන් මෙහෙම. ප්‍රවේණිකව සමාන එකයි කියන අතර අභිජනනය කිරීම. හරි. ප්‍රවේණිකව සමාන ඒකයිකයන් අතර අභිජනනය කිරීම මේ විදිහට. එතකොට මේකේ තියෙන කෘතිම වර්ණයේ තියෙන වාසි මොනවද කියලා අහුවොත් අර ටික ලියන්න පුළුවන්. මොකද්ද? ඍජු අධීක්ෂණය යටතේ අභිමත ලක්ෂණ තෝරා ගන්න පුළුවන්. තෝරා ගැනීමේ හැකියාව. හරි. ඊට පස්සේ සහාභිජනනය කියන එකේ තියෙන අවාසියක් තමයි සමයුග්මකතාව ඉහළ නැංගෙනවා. ඒ නිසා ප්‍රවේණික යෝග්‍යතාව අඩු වෙනවා. ප්‍රවේණිකාබාධ ඇතිවීමේ ප්‍රවණතාව වැඩි වෙනවා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට මොකද වෙන්නේ? හරි. සහාභිජනන අවපාතය ඇති වෙනවා. හරි. සහාභිජනන අවපාතය ඇතිවේ. සහාභිජනන අවපාතය ඇති වෙනවා. හරි. මේක වෙන්නේ අර විෂම යුග්මක අවස්ථාවේදී. හරි. විෂම යුග්මක අවස්ථාවේදී මොකද වෙන්නේ? අර හානිදායක මේ ඇලිලා තිබ්බනේ. නිලින අවස්ථාවේ අර විෂම යුග්මක අවස්ථාවේ හානිදායක ඇලිලා නිලින අවස්ථාවේදී ඒකයි කියන්නේ මොකද්ද ඒක දීලා තිබ්බේ අර නිලින ජාන ඉස්මතු වෙනෝනේ. හානිදායක නිලින ජාන විෂම යුග්මක අවස්ථාවේදී යටපත් වෙලා තියෙන ඒවා නිලින සමයුග්මක අවස්ථාවේදී කියන්නේ සමයුග්මතාව ඉහළ නැංගන නිසා නිලින අවස්ථාවේදී ඒ කියන්නේ හානිදායක නිලින ජාන ඉස්මතු වෙලා ඒකෙන් අර රෝගාබාධ වගේ තත්ත්වයක් තියෙන පුළුවන් කියලා තමයි මෙතනදී මේ කියන්නේ. සමයුග්මතාව ඉහළ නැංගන නිසා ප්‍රවේණික යෝග්‍යතාව අඩු වෙනවා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට ප්‍රවේණික ආබාධ ඇතිවීම ප්‍රවණතාව වැඩි වෙනවා. ඉතින් ඒකට අපි කියනවා සහාභිජනන අවපාතයක් ඇති වෙනවා කියලා. හරිද? ඊළඟ එක තමයි බිහිජනනය. හරි. බිහිජනනය එහෙම නැත්නම් ඒකට කියනවා අවුට් බ්‍රීඩින් කියලා. හරි. බිහිජනනය. බිහිජනනයේදී වෙන්නේ මෙන්න මේක. හරි. දැන් මම මේ ටික පොඩ්ඩක් මකන්න නැත්නම් මට ඉඩකඩ මදි වෙනවා. ඊටු ටික ලියා ගන්න. දැන් සහාභිජනනය ගැන මම විස්තර කරානේ. ඔයාලා පොඩ්ඩක් කලින් වීඩියෝ එක පෝස්ට් කරලා විස්තර ටික කියන්නේ නෝට් එක හදාගන්න ළමෙක් නම් එහෙම ඒක මුලින්ම මේ ලියන ටික ලියාගෙන ඊට පස්සේ ලියන්න මේ බිහිජනනය ගැන. හරි. එතකොට බිහිජනනය කියන්නේ මෙන්න මෙහෙම දෙයක්. බිහිජනනය ගැන පොතේ දෙදින මේ විදිහට. වෙනස් වර්ගයන්ට අයත් ශාක හෝ සතුන් එකිනෙක සංවාස කිරීම මගින් සංවාසය කිරීම බිහිජනනය හෝ මුහුම් අභිජනනය ලෙස හැඳුන්වනු ලබනවා කියලා. හරි. එහෙනම් ඔය බිහිජනනයට තව නමක් තියෙනවා. හරි. මුහුම් අභිජනනය කියලා. හරි. මුහුම් අභිජනනය. ළමයි මේ අමතර නමුත් මම ලියන්නේ විභාගෙදී මේ අමතර නමෙන් වුණත් ඔයාලා ඒක මේ අමතර නමෙනුත් ප්‍රශ්න හදන්න පුළුවන්. මේ වගේ දැන් බිහිජනනයට මුහුම් අභිජනනය කියලා කියනවා කියලා දන්නේ නැති කෙනෙක්ට මුහුම් අභිජනනයේ ලක්ෂණ වන්නේ කියලා අර ප්‍රශ්න ටික දුන්නාට පස්සේ ඔන්න ඒ ප්‍රශ්නේ කරගන්න බැරි වෙනවා. ඉතින් ඒකට හේතුව බිහිජනනය දන්නේ නැති එක නෙවෙයි. මුහුම් අභිජනනය කියන්නේ බිහිජනනයට කියන එක දන්නේ නැති එක. අන්න ඒ නිසා තමයි මම මේ විදිහට අර වරහන් ඇතුලේ ලියන්නේ. එතකොට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒකට බිහිජනනය කියන එකටම මුහුම් අභිජනනය කියලා කියනවා. ඒකේ තේරුම තමයි වෙනස් වර්ගයන්ට අයත්. හරි. වෙනස් වර්ගයන්ට අයත් ශාක හෝ සතුන් එකිනෙක හා සංවාස කිරීම තමයි බිහිජනනය කියලා අපි කියන්නේ. මේක මේ වගේ. හරිද? මේක මෙන්න මේ වගේ කතාවක්. මේකෙදි උදාහරණයක් විදිහට හිතන්න දැන් මට මොනද මම ආයෙත් හරක් කතාවක් පටන් ගන්නවා. හරි. හරක් අභිජනනය ගැන පටන් ගන්නවා. මට ඕනේ ළමයි. හරි. කිරි නිපදවන්නත් ඕනේ. කිරි නිෂ්පාදනය කරන
ඒ වගේම කිරි නිෂ්පාදනයෙන් පස්සේ මෙයාවම ගන්නවා මස් පිණිස. හරි බීෆ් වලට. එහෙම නැත්නම් ඒ කියන්නේ මාංශ පිණිස. මෙන්න මේ සාධක දෙකටම ගැලපෙන විදියට හරක් විශේෂයක් හදාගන්න. පේනව නේද? මේ විදියට අවශ්‍ය හරකෙක් හදාගන්න ඕන වෙනවා. හරක් වර්ගයක් හදාගන්න ඕන වෙනවා. ඒ හරක් වර්ගයට කිරි නිෂ්පාදනය කරන්නත් ඕනේ. මාංශ පිණිස එයා ඊට පස්සේ එයාගේ හොඳට මස් තියෙන්නත් ඕනේ. මේ කිරි නිෂ්පාදනයට පස්සේ මම යාම මස් පිණිස ගන්න නිසා. හරිද? මේ ඉතින් එතකොට මොකෙ වෙන්නේ මෙන්න මෙහෙම දෙයක්. දැන් මේකෙදි වෙන්නේ සාමාන්‍යයෙන් බිහිජනනයේදී ගන්න වෙනස් වර්ගවලයිනේ. එතකොට මෙතනදී කරන්නේ ගොඩක් කලකට දැන් මම කරන්නේ දේශීය විශේෂයක් එක්ක විදේශීය විශේෂයක් අරගෙන ඇවිල්ලා දැන් ඔයාලා දන්නවනේ අර ඔය මේ අර නවසීලන්තේම හැදෙන හරක්කින් අර පට්ටි දාන හරක් කියන්නේ අර පට්ටි ගොන්නු කියලා කියන්නේ අපි සාමාන්‍යයෙන්. ඔය මේ හයිලන්ඩ් එකේ අර මේ කිරි නිෂ්පාදනාගාර වලට එහෙම ගියාම ඉන්න එහෙම කාණ්ඩයක් හරි. උන්ට කියන්නේ පට්ටි දාන හරක් කියලා. පට්ටි දාන කියන්නේ උන් එන විශාලයි හරිද? අන්න ඒ වගේ හරකෙකුයි හරිද? එතකොට උගේ ගත්තම දැන් කිරි නිෂ්පාදනය උගේ වැඩිනේ. පට්ටි දාන්නේ එකනේ. සහ මේ තව විශේෂයක් ගන්නවා මොකක් හරි දැන් මස් තිබ්බට වැඩන්නේ හරකගේ මස් රස නැත්තම්. ඒ නිසා අපි කරන්නේ අර මොකක් හරි හොඳ දැන් බීෆ් කන අය දන්නවා ඉතින් ඒකට අදාළ ටේස්ට් එකක් තියෙනවනේ. හරි මම බීෆ් කන්නේ නැහැ. නමුත් අර බීෆ් කන අය කියනවා බීෆ් වල ටේස්ට් එකක් තියෙනවා. ඒතකොට මේ ටේස්ට් එක වැඩිපුර තියෙන හරක් විශේෂයක් ගන්නවා ඊළඟට. ඊට පස්සේ කරන්නේ අර පට්ටි දාන හරකයි. ඒ කියන්නේ අර හොඳට කිරි නිෂ්පාදනයේ සඳහා දාගෙන හරකයි. අර වැඩිපුර ටේස්ට් එක. හරි මස් වල වැඩිපුර ටේස්ට් එක තියෙන හරකෙකුයි අරගෙන ඒ දෙන්නම ඔන්න ක්‍රොස් එකක් කරනවා. ඒ කියන්නේ බ්‍රීඩ් එකක් කරලා මං ගන්නවා මට මේ ලක්ෂණ දෙකම සහිත හරක් විශේෂය. හරි කිරි නිෂ්පාදනය හොඳට කරන කෙනෙකුත් වෙන්න ඕනේ. මාංශ පිණිස යාව තියාගන්න පුළුවන් වෙන්නත් ඕනේ. කියන්නේ මස් සඳහා. හරිද? ඔකට හොඳම උදාහරණය තමයි අර අපි දන්න ඉන්දියාවේ ඉන්නවා සේබු කියලා හරක් විශේෂයක්. හරිද? උදාහරණ විදියට ඉන්දියාවේ සේබු කියලා හරක් විශේෂයක් ඉන්නවා. මෙයාලව ක්‍රොස් කරනවා එක්ක ෆ්‍රසියන් අයත් එක්ක. හරි? ෆ්‍රසියන් කියලා කියන්නේ ෆ්‍රසියන් කවුලා කියලා කියන්නේ ෆ්‍රසියන් අය. එහෙම නැත්තම් අනිත් එක්කෙනාට කියනවා ජර්සි බුල්ස්ලා. හරි? ජර්සි බුල්ස් කියලා කියන්නේ. හරි? ජර්සි බුල්ස්. එහෙම නැත්තම් බ්‍රවුන් ස්විස්. එහෙම නැත්තම් අනිත් එක්කෙනාගේ නම තමයි හොල්ස්ටේන් කියලා කියන්නේ. හරි? හොල්ස්ටේන් කියලා කියන්නේ. මෙන්න මේ වගේ අයත් කවුරු හරි මේ කෙනෙක් එක්ක හතර දෙනාත් එක්කම කරන්න බෑනේ. එනේ හතර දෙනාට සේබු වර්ගයේ හරක් හතරක් ඕනේ. එහෙම හරිද? එක මේක ඔක්කොමත් එක්ක කරලා ලොකු ප්‍රශ්නයක් කරනවා. ඉතින් ඉන්දියාවේ ඉන්නවා සේබු කියලා විශේෂයක්. මේ සේබු විශේෂය අපි ක්‍රොස් කරනවා එක්ක ෆ්‍රසියන් කෙනෙක් එක්ක. එහෙම නැත්නම් ජර්සි බුල් වගේ මොඩල් එකක් එක්ක. එහෙම නැත්නම් බ්‍රවුන් ස්විස් වගේ කෙනෙක් එක්ක. එහෙම නැත්නම් හොල්ස්ටේන් කියලා මොඩල් එකක් එක්ක. එතකොට අන්න ඒ විදිහට කරලා අපිට පුළුවන් මේ කිරි නිෂ්පාදනය සහ මාංශ පිණිස කියන දෙකටම කියන්නේ මේ අවස්ථා ඒ අපිට අවශ්‍ය තත්ත්ව දෙකම සන්තුෂ්ත කරන හරක් විශේෂයක් සාදා ගන්න. ඕක තමයි බිහිජනනයේ සරලම කතාව. හරි? බිහිජනනයේදී වෙන්නේ වෙනස් වර්ගයකට අයත් ශාක හෝ සතුන් එකිනෙක සංවාස කිරීම. හරි? එහෙම සංවාස කරලා අපිට අවශ්‍ය අභිමත ලක්ෂණ සහිත ජීවීන් හදාගන්න එක තමයි බිහිජනනයේදී සිද්ධ වෙන්නේ. ඊළඟට අපි යනවා දෙමුහුම් කරණයට. එහෙම නැත්නම් බිහිමුහුම් කරණයට. හරි? ඊළඟට ඔන්න අපි එනවා හලබයි ඊළඟට අපි එනවා දෙමුහුම් කරණය කියන මාතෘකාවට. එහෙම නැත්නම් බිහිමුහුම් කරණය කියන ටෙක්නික් එකට. පොතේ තියෙන විදිහටම මුලින්ම අර්ථ දැක්වීම ගත්තොත් එකම විශේෂයකට අයත් ප්‍රවේණික සම්බන්ධතා නොමැති ජෙනෙටිකලි අන්රිලේටඩ් අය. හරි? ප්‍රවේණික සම්බන්ධතා නොමැති නොමුහුම් අභිජනන ශාක හෝ සතුන් අතර සංවාසය කිරීම. හරිද? දෙමුහුම් කරණය එහෙම නැත්නම් බිහිමුහුම් කරණය කියලා හඳුන්වනවා. හරි? එතනදී එහෙනම් මෙතනදී වැදගත්ම පොයින්ට් එක තමයි එකම විශේෂයකට අයත් ඒ වගේම ප්‍රවේණික සම්බන්ධතා නොමැති හරි? ඒකට කියනවා ජෙනෙටිකලි අන්රිලේටඩ් කියලා. හරි? එහෙම ජීවීන් තමයි බිහිමුහුම් කරණයට අරගෙන මේ බිහිමුහුම් කරන්නේ. ඒ කියන්නේ දෙමුහුම් කරන්නේ. එහෙම නැත්නම් හයිබ්‍රිඩ් සත්තු හදන්න අපි ගන්නෙ. හරිද? එතකොට
සාමාන්‍යයෙන් දැන් මෙතනදී වෙන්නේ මෙන්න මෙහෙම වැඩක්. දැන් හයිබ්‍රිඩ් කෙනෙක් කිව්වම මෙයාගෙත් අර බ්‍රීඩිං ප්‍රොසෙස් එකේ තියෙන සාමාන්‍ය ලක්ෂණෙම තමයි. මොකද්ද? මොකක් හරි අභිමත ලක්ෂණයක් ලස්සනට හදනවා. හැබැයි මෙයාගේ තියෙනවා දෙමුහුම් දිරිය කියලා එකක්. හරි දෙමුහුම් දිරිය කියන ලක්ෂණය තියෙනවා. හරිද? දෙමුහුම් දිරිය. ඒකට කියන්නේ දෙමුහුම් දිරිය. හරි දෙමුහුම් දිරිය. එහෙම නැත්නම් ඔකටම තමයි කියන්නේ මේ විෂම දිරිය කියලා. මොකද ළමයි මේ දෙමුහුම් දිරිය. එහෙම නැත්නම් විෂම දිරිය කියන්නේ. දෙමුහුම් දිරිය කියන ළමයි දැන් අපි මේ සඳහා ගත්ත දැන් අපි අර කලින් ගත්ත විශේෂ එකම විශේෂයකට උනත් ප්‍රවේණිකව මේ සම්බන්ධතා තියෙන බෑනේ. ජෙනෙටිකලි අන්රිලේටඩ් වෙනවා. ඒ කියන්නේ මේ වගේ දැන් අපි ගන්නවා මොකෙක් හරි සතෙක්. හරි එයාට පුළුවන් දැන් මේක බ්‍රීඩිං කියන එක ළමයි ඕනම පරාසක විහිදෙන්න පුළුවන් කන්නේ. දැන් අපි හිතමු මොකක් හරි ශුෂ්ක පරිසරයක මම හදනවා මොකක් හරි පැලෑටි විශේෂයක්. දැන් හිතමු මොකක් හරි බෙහෙත් පැලයක් හදනවා. එතකොට මේ බෙහෙත් පැලේ හොඳට පළදා වෙන්නත් ඕනේ. හරි හොඳට පළදා වෙන්නත් ඕනේ. ඒ වගේම අර ශුෂ්ක රූපී පරිසරයට හොඳට අනුවර්තනය වෙලා තියෙන්නත් ඕනේ. එහෙනම් අර ශුෂ්ක රූපී පරිසරයට හොඳට අනුවර්තනය වෙන්න නම් මම අනිවාර්යයෙන්ම ඒකට ඒ ශාකය බ්‍රීඩ් කරද්දී ඒ සම්බන්ධ මොකක් හරි ශාකයක් ගන්න එපේ. ඒ බ්‍රීඩින් ප්‍රොසෙස් එකට සහ දැන් මේක කියන්නේ ජෙනෙටිකලි අන්රිලේටඩ්. හරි ප්‍රවේණිකව සම්බන්ධ වෙන්න ඕනේ නැහැ. හැබැයි එකම විශේෂයකට අය වෙන්න ඕනේ. හරිද? ඒ කියන්නේ අපිට එහෙම ගත්තොත් දැන් අපි හිතමු ඒ විශේෂයටම අයත් ශුෂ්ක රූපී අනුවර්තන දන්න මොකක් හරි ශාකයක් ගන්නවා. ඒ වගේම ඒ විශේෂයෙන්ම අරයට ජෙනෙටිකලි රිලේටඩ් නොවන බෙහෙත් ඒ අදාළ බෙහෙත් පැලෑටියට ඒ බෙහෙත් පැලෑටි විශේෂයටම අයත් හරි ඒකට අර ප්‍රවේණික සම්බන්ධතා නොමැති වැඩිපුර පළදාව දෙන ශාකයකුත් ගන්නවා. ඉතින් ওই දෙක අරගෙන මම ඊට පස්සේ ක්‍රොස් කරලා මම හදා ගන්නවා අර ශුෂ්ක රූපී පරිසරයට අනුවර්තනය වෙච්ච හොඳට බෙහෙත් ලබා දෙන. නැත්නම් හොඳට බෙහෙත් පළදාව ලබා දෙන ශාකය. අන්න එතනදී හරිද මෙන්න මෙහෙම දෙයක් වෙනවා. ඔය ශාකය අර ශාක දෙකටම වඩා සමහර වෙලාවට හොඳ අස්වැන්නක් දෙනවා. හරි අර අපි හොඳට අස්වැන්න දෙනවා කියලා ඒ කියපු ඒ ලක්ෂණය ගත්ත ශාකයටත් වඩා මේ හදපු දෙමුහුන් ජීවියා. එහෙම නැත්නම් මේ මොකද මෙයාගේ දැන් ඒ ලක්ෂණ දෙකම තියෙනවා. මුහුන් දෙකක් තියෙනවා. ඒ කියන්නේ මුහුන් ඒ කියන්නේ පැති දෙකක් තියෙනවා. ඒ කියන්නේ එකක් හොඳට පළදාව ලබා දෙනවා. සහ මෙයා අනිවාර්යයෙන්ම අර කියපු විදිහට අර කියන්නේ එකම විශේෂයකට අය ජෙනෙටිකලි සම්බන්ධතා නැති හැබැයි අර ශුෂ්ක රූපී අනුවර්තන දරන ශාකයකුත් අරගෙන මුහුම් කරේ. ඒ නිසා මෙයා හොඳට ශුෂ්ක පරිසර වලට අනුවර්තනය වෙලා තියෙනවා අපි සලකන ශාකය. ඉතින් ඒ නිසා මොකද වෙන්නේ? යාට හොඳම බෙහෙත් දෙන්නත් හොඳට බෙහෙත් දෙන්නත් පුළුවන්. ඒ වගේම ඒක අර ශුෂ්ක පරිසරය තුළ හොඳින් වර්ධනයක් වෙනවා. ඔන්න ඔකට තමයි කියන්නේ ඒ කියන්නේ අර දෙමුහුන් ජීවියාගේ ප්‍රමාණය හරි ඒක දෙමුහුන් ජීවියාගේ තරම ඊට පස්සේ වර්ධන වේගය ඒ වගේම සරුභාවය සහ අස්වැන්න වගේ සාධක අර ජනක ජීවීන්ට අර අපි සලකපු අර ජීවීන් දෙන්නෙක්ව අරගෙනනේ අපි හැදුවේ මේ දෙමුහුන් ජීවිය. අන්නේ ජීවීන්ට වඩා වැඩි නම් අන්න ඒකට අපි කියනවා මොකක් කියලාද? විෂම දිරිය එහෙම නැත්නම් දෙමුහුන් දිරිය කියලා. ඔන්න ඕක තමයි දෙමුහුන් කරන්නේ කතාව. ඒ කියන්නේ ඕක මේ ලොකු විස්තර තියෙනවා ළමයි. හරිද? ඔයගලගේ මේ කියන්නේ ප්‍රවේණීය පාඩමකට ගියාට පස්සේ මේ සම්බන්ධව ලොකු විස්තර තියෙනවා. ඒ කියන්නේ දැන් දෙමුහුන් ජීවියාගේ දැන් ඔය පළදාවේ ස්වභාවය ඊට පස්සේ කොච්චර කාලය කියන්නේ සාමාන්‍ය කියන්නේ මොකක්ද ඒකට කියන්නේ මේ වර්ධන වේගය සරුභාවය අනම්මන ඒ කතා හැම එකක්ම වෙන වෙනම විස්තර කරලා දෙනවා. නමුත් මම අර මෙතනදි කරන්නේ හරිද අර සරලවම ඔයාලට කියනවා මේකේ තියෙන කන්ටෙන්ට් එක මොන වගේද කියලා. හරිද? ඒක තමයි මම මෙතනදි කරන්නේ. එතකොට දෙමුහුන් කරණය කියන කොටස ඔය ටික තමයි තියෙන්නේ. එතකොට එකම විශේෂයකට අයත් ජෙනෙටිකලි අන්රිලේටඩ් එහෙම නැත්නම් ප්‍රවේණික සම්බන්ධතා නොමැති ජීවීන් දෙදෙනෙකු අතර සිදු කරන සංවාසයට තමයි බිහිමුහුම් කරන්නේ නැත්නම් දෙමුහුම් කරණය කියලා කියන්නේ. ඒකෙදී අපිට හම්බ වෙනවා දෙමුහුම් දිරිය කියලා එහෙම නැත්නම් විෂම දිරිය කියලා කොටසක්. ඒ විෂම දිරියෙන් කියන්නේ අර මේ ජනක ජීවීන්ට වඩා ප්‍රජනිතය තුළ ඇතිවන ජීවීන්ගේ තරම වර්ධන වේගය සරුභාවය ඒ වගේම අස්වැන්න වගේ දේවල් ටිකක් වැඩි කියලා. හරි? ඒක තමයි මේ දෙමුහුම් දිරිය කියලා කියන්නේ. අපි දැන් එනවා මේකෙම අවසාන මාතෘකාවට. ඉතින් ළමයි ගොඩක් වෙලාවට ඔය දෙමුහුම් කතාව ඇත්තටම වැදගත් වෙන්නේ ඔය විසිතුරු මල් පැල හදන අයට. ඔය වගේ අයට මාර වටිනවා මේ දෙමුහුම් කරන්නේ. හිතන්නකෝ දැන් සාමාන්‍යයෙන් මගේ දැනුම හැටියට ඔය හබරල සහ ඇන්තෝරියම් වගේ ශාක ගත්තට පස්සේ ඒවා අර ගොඩාක් අර එකම විශේෂයකට අයිති වුණාට අර ඒවා ජෙනෙටිකලි රිලේටඩ් නැහැනේ. ඔයාලා දැකලා ඇති සමහර දැන් හබරල විශේෂණව ඇන්තෝරියම් වගේ ලස්සන මල් පිපෙන. හරි ඒවා හදලා තියෙන්නේ ඔය දෙමුහුම් කරන එක තමයි. අර ඇග්ලෝනිමා කියලා එහෙම අහලා ඇති ඔයගලන් ඔය මේ ශාක විශේෂ තියෙනවා. ඒවා සම්පූර්ණයෙන්ම මේ
ඔය දෙමුම් කරන එක හයිබ්‍රිඩ් කරලා හදපු ගස්. හරි දැන් අර සමහර වෙන්නේ පොඩි බඩ් ගස් වල අඹ වෙනවා. හයිබ්‍රිඩ් ගස්. හරි චූටිම කාලෙදී අර ඒකෙදි අරගෙන තියෙන්නේ අඩු අර මෙතනදී සරකලා තියෙන්නේ දැන් ඒ වගේ එකකදී බලලා තියෙන ළමයි කියන්නේ අර බට්ටඹ ගහකදී අඩු අර කියන්නේ වර්ධන පොඩි කාලෙදිම වැඩි ඵලදාවක්. හරි ඒ වගේ සාධක තමයි අරගෙන තියෙන්නේ. ඒ කියන්නේ අපිට අවශ්‍ය කෙනා මත අපි සලකන සාධකේ වෙනස් වෙනවා. හරියම එතකොට දෙමුහුම් කරන්නේ කියන ටිකේදී ওই ටික තමයි අපිට කියන්න තියෙන්නේ. හරි ඊළඟට අපි යන්නේ මේ අන්තර්විශේෂ අභිජනනයට. හරි අන්තර්විශේෂ අභිජනනයට. අන්තර්විශේෂ අභිජනනය මම එක එක මගමගම ගියා. මොකද නැත්තම් මේ මට ලියන්න ඉඩමදි නෝට් හදන අය ෂේප් එකේ වීඩියෝ එක පෝස්ට් කරලා හදාගන්න. හරි අන්තර්විශේෂ අභිජනනය මේක නම් මෙන්න මේ වගේ කතාවක් තියෙන්නේ. මේකෙදි කරන්නේ වෙනස් විශේෂ වලට අයත් පුන් සහ ජායාජීවීන් අතර සංවාසය සිදු කරන එක. වෙනස් විශේෂ වලට අයත්. හරි වෙනස් විශේෂ වලට අයත්. ඒතර ඕක එතකොට දැන් මේ කියන්නේ අන්තර්විශේෂ අභිජනනයේ මෙන්න මෙහෙම කතාවක් තියෙනවා. දැන් ඔය අන්තර්විශේෂ අභිජනනයේදී මේ දැන් ජනක ජීවීන් දෙදෙනෙකු එකතු වෙලා හදන ප්‍රජනිතයන් ඉන්නවනේ. ඌ සමහරට එක්ක සරු ජීවියෙක් වෙන්න පුළුවන්. නිසරු වෙන්න පුළුවන්. අර්ධ වශයෙන් සරු වෙන්නත් පුළුවන්. ඔය කියන ඕනම අවස්ථාවක් මේ අන්තර්විශේෂ අභිජනනයේ එහෙම නැත්නම් විශේෂාන්තර මුහුම් වලදී ඇති වෙන්න පුළුවන්. හරිද? ගොඩක් වෙලාට මේ අන්තර්විශේෂ අභිජනනයේ බං ඒ කියන්නේ සතුන්ට වඩා හරි සතුන්ට වඩා ගොඩක්ම මේක පැට්‍රිකල් වෙන්නේ ශාක සඳහා. හරි පොතේ දීලා දිනවා සත්වයින්ට සඳහා සත්වයින්ට පොතේ දීලා තින්නේ සත්වයින්ට වඩා ශාක වඩාත් බහුලව සහ සාර්ථකව දෙමුම් කරණයට ලක් වෙනවා කියලා. කියන්නේ දෙමුම් කරණය හොඳටම සෙට් වෙන්නේ ශාක වලට කියලා. හරිද? එතකොට මේකෙදි කියන්නේ මෙන්න මෙහෙම දෙයක්. හරිද? දැන් හිතන්නකෝ උදාහරණයක් විදිහට අපිට මෙහෙම කියන්න පුළුවන්. දැන් බොයිසන් බෙරි කියලා බොයිසන් බෙරි කියලා මේ බෙරි විශේෂයක් තියෙනවා. හරිද? ඔන්න ඔය බෙරි විශේෂය හරි ඔන්න ඔය බෙරි විශේෂය හැදිලා තියෙන්නේ හරිද? බ්ලැක්බෙරි හරි මේක යුරෝපීය බ්ලැක්බෙරි වෙන්න ඕනේ. හරි යුරෝපීය බ්ලැක්බෙරි යුරෝපීය රාස්බෙරි රතුබෙරි කියලා කියන්නේ රාස්බෙරි කියලා කියන්නේ. ඊට පස්සේ අන්තිම තමයි මේ මොනවාද ලෝගන් බෙරි කියලා જાතියක් තියෙනවා. ලෝගන් බෙරිස් කියලා. ලෝගන් බෙරි සහ පොතේ නැති තව එකක් තියෙනවා. හරි මේ බොයිසන් බෙරි හැදෙන්න දායක වෙන ඒක තමයි මේ ඩිව් බෙරි කියන්නේ. හරි ඇමරිකන් ඩිව් බෙරි කියලා ඒවට කියන්නේ. ඇමරිකන් ඩිව් බෙරිස් කියලා කියන්නේ. ඇමරිකන් ඩිව් බෙරිස්. හරි හොඳටම මම හිතන්නේ කතාව මේ උදාහරණයෙන් ලස්සනට පැහැදිලි කරගන්න පුළුවන්. මේ බොයිසන් බෙරි වලින් පේනව නේද බොයිසන් බෙරි කියලා තියෙන එක. හරි එතකොට මේ බොයිසන් බෙරි කියලා ලියලා තියෙන එකෙන් පැහැදිලි කරගන්න පුළුවන්. මම කළු පෑනෙන්ම ලියන්නම්කො නැත්තම් පොඩි අපැහැදිලි ගතියක් තියෙනවා වගේ. බොයිසන් බෙරි හරි බෙරිස් කියලා ලියන්නම්කො. බොයිසන් බෙරිස් ඔය බොයිසන් බෙරිස් කියන වර්ගය හැදලා තියෙන්නේ බ්ලැක්බෙරි යුරෝපීය බ්ලැක්බෙරි යුරෝපීය රාස්බෙරි සහ ලෝගන් බෙරි එක්කම ඇමරිකන් ඩිව් බෙරි. මේක පොතේ නෑ. මේ ඩිව් බෙරිස් ගන්නවා කියලා නෑ. මේ තුන පොතේ දීලා තියෙනවා. ඉතින් මේ තුනේ මේ හතරෙම සංකල්පයක් විදිහට තමයි බොයිසන් බෙරිස් හැදෙන්නේ. හරි පොතේ ඔයගන්ට විභාගෙදී ඇහුවොත් මේ තුන දීලා ඒ විශේෂ එකතු වෙලා ඒ කියන්නේ ඒ විශේෂ අතර සිදු කරන මුහුමකින් තමයි බොයිසන් බෙරි හැදෙන්නේ කියලා ඒ ප්‍රකාශය හරි කියලා වාරක් ගන්න පුළුවන්. හරි එතකොට ඔක තමයි විශේෂාන්තර මුහුම් වලදී වෙන්නේ. ඒ කියන්නේ හරිද වෙනස් විශේෂ වලට අයත්. හරි දැන් මේවා ඇත්තටම ගත්තොත් ගණනාම එකයි. ලෝගන් බෙරි ගත්තත් මෙයාගේ ගණනාමේ තියෙන්නේ මට මතක තියෙන රූබස් කියලා. හරිද? රූබස් කියලා තියෙනවා. ඉතුරු කෑල්ල මේ ගණනාමේ එකයි. විශේෂනාමය වෙනස් මෙයාගේ. මෙයාගෙත් රූබස් කියන කෑල්ල එකයි. විශේෂනාමය වෙනස්. මෙයාගෙත් රූබස් කියන එක එකයි විශේෂනාමය වෙනස්. හරිද? එතකොට ළමයි මේ ඔය බොයිසන් බෙරිස් වල මේ විද්‍යාත්මක නාමය ලියලා තියෙන්නේ මෙන්න මේ විදිහට. හරිද? ඒකම මෙහෙම ලියන්නකො බොයිසන් බෙරිස් වල විද්‍යාත්මක නාමය යාලා දීලා තියෙන්නේ රූබස් අර්සිනස්. මෙහෙම කතිරයක් වගේ ගහලා ඒකට ක්‍රොස් එකක් කියලා පෙන්නන්න රූබස් මෙන්න මෙහෙම නමක් දීලා තියෙන්නේ. ඒක නම් ප්‍රොනවුන්ස් කරගන්නත් අමාරුයි වගේ. හරි ඔන්නෝම නමක් දීලා තියෙන්නේ. හරි මේවා විද්‍යාත්මක නාම යටින් ඉරි ගහන්න
හරි එතකොට බලන්න මේ හැම මේ ගණනාමය එකයි විශේෂනාම වෙනස් විශේෂ දෙකක් මේ විශේෂනාමය එක විශේෂනාමය දෙක ගණනාම එක එතකොට මේ රූබ සර්සිනස් කියලා කියන්නේ ළමයි ඇත්තටම මේ මොනවාද බ්ලැක්බෙරි වලට හරිද බ්ලැක්බෙරි වලට තමයි ඔය නම කියන්නේ මෙන්න මේ නම රූබස් මෙන්න මේ පිටිපස්සේ තියෙන නම අර ප්‍රොනවුන්ස් කරගන්න අමාරු එකක් තියෙනවා දෙකේ නම බං අයිඩස් නේ අයිඩස් හරි මොකක් හරි එහෙම ගන්න තියෙන්නේ ඒකේ නම මේ මොකද්ද ඒකේ නම තමයි අර රාස්බෙරි හරි රාස්බෙරි හරි එතකොට බලන්න ඔන්න ඔය දෙක එකතු වෙලා තමයි බොයිසන් බෙරිස් කියන එක හදලා තියෙන්නේ බලන්න එතකොට විශේෂාන්තර මුහුමේ තියරිය ඕකයි ඒ කියන්නේ වෙනස් විශේෂ වලට අයත් ජීවීන් මේ මුහුම් කරලා හරි ක්‍රොස් කරලා දැන් මේකෙදි හතරක් විතර දායක වෙනවා මේ කියන නම දාලා තියෙන්නේ මෙන්න මේක තමයි මේ සම්පූර්ණ විද්‍යාත්මක නම ඔයාලා ගහලා බලන්න බොයිසන් බෙරිස් වල සයන්ටිෆික් නේම් එක කියලා මෙන්න මෙහෙම නමක් එන්නේ පොතේ දීලා තියෙනවනේ ඒක. ඒතකොට ඒකට අදාළව ගන්න පුළුවන් නම් දෙක තමයි මම මේ ලිව්වේ අර හැදිලා තියෙන ಜಾති දෙක විදිහට මෙන්න මේ දෙක තමයි එන්නේ බ්ලැක්බෙරි වලයි රාස්බෙරි වලයි මේ විද්‍යාත්මක නාම ගහලා බලන්න එතකොට මේ දෙක තමයි එන්නේ. හරිද? ඒතර ඕකේ මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. මෙන්න මෙහෙම පොයින්ට් එකක් කියදිනවා. පලිබෝධ සහ රෝග ප්‍රතිරෝධීතාව ඇති කිරීමට ස්වභාවික ඇතිවන මූලාශ්‍ර සහ පළතුරු වල තත්ත්වය වැඩි දියුණු කරන සංරචක ආදී ජනක ප්ලාස්මය තුල අන්තර්ගත වීම නිසා පළතුරු භෝග රාශියක් සඳහා විශේෂාන්තර මුහුම් වැඩි වශයෙන් පාවිච්චි කරනවා. තේරෙනවද කියන එක? ඒ කියන්නේ පලිබෝධක රෝධ කියන්නේ පලිබෝධක සහ රෝග ප්‍රතිරෝධීතාව ඇති කිරීමට දායක වෙන ස්වභාවික මූලාශ්‍ර වගේම ඒ කියන්නේ ඒ ජාන සහ අර තත්ත්වය වැඩි දියුණු කරන්න අවශ්‍ය දාන ගොඩක් තියෙන නිසා ජනක ප්ලාස්මය තුළ හරි පළතුරු භෝග රාශියක් විශේෂාන්තර මුහුම් වගේ නිෂ්පාදනය කිරීමට අවධානය යොමු වෙලා තියෙනවා. දැන් එතකොට විශේෂාන්තර මුහුම දැන් මෙච්චරලා මේ දැන් උදාහරණයක් බොයිසන් බෙරිස් ගැන මේ කිව්වේ. එතකොට මේ සත්තුන්ට කරන්න බැරිද? සත්තුන්ට කරන්න පුළුවන්. හැබැයි සත්තුන්ට කරන එක ලොකුම අවුල තමයි ගොඩක් වෙලාට මේ විශේෂාන්තර මුහුම් වලින් හම්බෙන සත්තු සම්පූර්ණයෙන්ම වගේ සමහරෙව් නිසරුයි සමහරෙව් අර්ධ රස නිසරුයි. හරි. ඒ කියන්නේ සරු අය හම්බෙන ප්‍රතිශතය ගොඩක් අඩුයි වගේ සීන් එකක් තමයි තියෙන්නේ. හැබැයි ඔයාලට හිතෙන්න පුළුවන් කියන්නේ මට කියන්න ඕනේ විශේෂාන්තර මුහුම් සත්තුන්ටත් කරන්න පුළුවන්. දැන් පොතේ දීලා තියෙන උදාහරණ ටික ගත්තොත් හරි විශේෂාන්තර මුහුම් අන්න පුළුවන් උදාහරණ ටික ගත්තොත් එකක් තමයි සීබ්‍රා. සීබ්‍රාත් එක්ක අපි අශ්වයා විශේෂාන්තර මුහුමකට ලක් කරනවා. එතකොට මේකෙන් අපිට හම්බ වෙනවා සෝස් කියන ජීවියා. හරි සෝස් කියන සතා. ඊට පස්සේ සීබ්‍රාත් එක්ක බූරුවා කිව්වේ ඔයාට නෙමෙයි බූරුවා. හරිද බූරුවා කියන සතා මේ මුහුම් කරනවා. ඒකෙන් අපිට හම්බ වෙනවා සොන්කි කියලා සතෙක්. හරි ඊට පස්සේ අපි අර ගොඩක් අය දන්න එක තමයි හරිද මේ මොනවාද බූරුවා සහ වෙලඹ. හරි බූරුවා සහ වෙලඹ කියන්නේ අශ්වයා ගෑනු සතානේ. වෙලඹ අතර කරාම අපිට හම්බ වෙනවා කොටලුවා. හරි කොටලුවෙක් අපිට හදාගන්න මේ කොටලුව නම් ගොඩක් වෙලාට මේ පොඩි අර අර්ධ ලෙස මේ නිසරු. ඒ කියන්නේ මෙයාගේ සමහර අය බ්‍රීඩ් කරොත් ආයි ඒ කියන්නේ මෙයාගෙන් මෙයායි තව කොටලුවෙකුයි හැද මේ බ්‍රීඩ් කරොත් සමහරලාට ආයි කොටලුවෙක් හැදෙන්න පුළුවන්. ඒ අරකොට ගොඩක් අය මේකෙදි අර නිසරු තත්ත්වය තමයි අතරම ඉන්නේ. සත්තුන්ට නම් මේක කතාව එච්චර ගැලපෙන්නේ නැහැ. ෂාක් වලට නම් සුපිරියටම ගැලපෙනවා. මොකද ඉස්සෙල්ලත් එක පැහැදිලි කරලා කිව්වා අර පලිබෝධ සහ ඔය රෝග වලට නම් ප්‍රතිරෝධී තාව ඇති කිරීමට අවශ්‍ය ස්වභාවික මූලාශ්‍ර වගේම අර තත්ත්වය වැඩි දියුණු කරන්න අවශ්‍ය මූලාශ්‍රත් අර ජනක සයිටෝප්ලාස්මය තුල තියෙනවා. ඒ නිසා සුපිරියටම මැච් වෙනවා ශාක සඳහා ඔය විශේෂාන්තර මුහුම් කියන ඒවා. සත්තුන්ට නම් එච්චර සෙට් නෑ ඒක. හරිද? ඒක තමයි පොතේ කියලා තියෙන්නේ. හරිද? බූරුවා සහ වෙලඹ අතර කරොත් එතකොට කොටලුවා හම්බ වෙනවා. ඊට පස්සේ ආයිත් අශ්වයා සහ බූරු දෙන අතර කරොත් අපිට හම්බ වෙනවා මේ හිනී කියලා වෙන්නේ නැති මේකට කියන ඇත්තේ හයිනීද දන්නේ නැහැ. හිනී කියලා සතෙක්ව හම්බ වෙනවා කියලා. කියන්නේ මේ වගේ ජීවියෙක් හදාගන්න පුළුවන් කියලා කියලා දිනවා. ඊට අමතරව ඉතින් අර ටයිගරි ඊට පස්සේ ඔය ලයිග අනම්මනම් ගොඩාක් සත්තු ඉන්නවා. දැන් මේකේ ආයි ඉන්නවා ඔය මේ සිංහයා සහ කොටි දේනුව අතර කරන එකක්. හරි සිංහයා සහ කොටි දේනුව. අන්න ඒකෙන් අපිට හම්බ වෙනවලු කසටැර කියලා කෙනෙක්. හරිද? එහෙම තමයි පොතේ තියෙන. මම දන්නේ ඔය සතා මොකවද කියලා. පොඩ්ඩක් සර්ච් කරලා බලන්න. කසටැර කියලා කෙනෙකුත් හම්බ වෙනවලු. ඒ කියන්නේ සමහරවුන්ගේ නම් අහලත් නැහැනේ අපි. එතකොට ඉතින් එතනම තේරෙනවා. ඒ කියන්නේ ප්‍රායෝගිකව මේගොල්ලන්ව ගොඩක් වෙලාට දකින්න. දැන් නම අහලා තියෙනවා නම් අනිවාර්යෙන් මෙයාලා ස්වභාවයේ ගොඩක් වෙලාට බ්‍රීඩ් වෙලා ඉන්න ඒ කියන්නේ ඉඳීමේ හැකියාවක් තියෙන අයනේ.
නමුත් අර නම් අහලා නැහැ කියන එකෙන්ම තේරෙන්නේ කියන්නේ අපිට එච්චර හුරු බුරුදු නම් නෙවෙයිනේ මේවා සොන්කි සෝස් නිකන් පිස්සු වගේ කොටලුව නම් ඔන්න ඒක තමයි මම කර කොටලුව ටිකක් අර බ්‍රීඩ් වීමේ සම්බන්ධතාවයක් තියෙනවා කොටලුව ගොඩක් අය අහලා තියෙනවා හයි නේද එතකොට කසට අර ඔය ලයිගා නම් මනම් ඒ වගේ දේවල් ලොකුවට අහලා නැත් කියන්නේ කන්නට පුරුදු නැත්තේ අර මං කිව්ව විදිහට මේ සත්තු සඳහා මේ විශේෂාන්තර මුහුම් කියන ඒවා ළමයි මේ එච්චර සාර්ථක නැහැ. හරි ඒ නිසරු ජීවිතය ගොඩක් කලට එන්නේ. ඉතින් මේ ටිකත් මම ඔන්න සඳහන් කරා. ඉතින් එතකොට මේක තමයි මේ වීඩියෝ එකේ සාරාංශය. මම දැන් ටිකක් තරමක දිග වීඩියෝ එකක් මේක. හරි තරමක දිග වීඩියෝ එකක් මේ අපි අද සාකච්ඡා කරේ. ශාකසා සත්ත්ව අභිජනනයේ ශිල්ප ක්‍රම. එහෙම නැත්නම් අර plant and animal breeding ටෙක්නික්ස් ගැන අද අපි සාකච්ඡා කරේ. එතනදී කෘත්‍රිම වර්ණයේ ආටිෆිෂල් සිලෙක්ෂන් එක ගැන කතා කරා. සාබීජනනයේ සහ බීජනනයේ ඉන්බ්‍රීඩින් and outbreeding සහ දෙමුහුම් කරන එහෙම නැත්නම් ඒකටම බිහිමුහුම් කරන එක කියලාත් කොහා හයිබ්‍රිඩ් බ්‍රීඩින් එක ගැන කතා කරා. ඒ වගේම අවසාන මාතෘකාව විදිහට දැන් කතා කරපු අන්තර් විශේෂ අභිජනනය එහෙම නැත්නම් විශේෂාන්තර මුහුම් කියන එක ඉන්ටර් ස්පෙસિෆික් බ්‍රීඩින් ගැනත් කතා කරා. මීට අමතරව මේකේ තව උදාහරණයක් දීලා තිබ්බා අර සීතලට ප්‍රතිරෝධී මේ තුරටතාවක් සහිත ඇපල් කියලා එකක් දීලා තිබ්බා මේ විශේෂාන්තර මුහුම් යටතේ උදාහරණයක් විදිහට. හරිද? අර මැලස් මොකද්ද මෙන්න මෙහෙම එකක් දීලා තියෙන්නේ. මැලස් ඩොමෙස්ටිකා හරි මොකක් හරි. ඒකේ නම. ඔව් මැලස් X ඩොමෙස්ටිකා කියලා දීලා තියෙනවා. හරි මැලස් X ඩොමෙස්ටිකා. මෙන්න මෙහෙම ඇපල් జాතියකුත් තියෙනවලු. හරි මේ විශේෂාන්තර මුහුම් වලින් හදන්න පුළුවන්. හරි දෘಢතාවයක් සහිත කියන්නේ සීතල සඳහා ප්‍රතිරෝධී දෘಢතාවයක් සහිත ඇපල් කියලා විශේෂයක් තියෙනවා. එතකොට මේ මැලස් කියලා තමයි මේ තියෙන්නේ මැලස් ඩොමෙස්ටිකා කියලා මේ විශේෂ මේවා මේ නම් ලියද්දි මේකේ නම් මේ නම් සෙට් එක නම් මම හිතන්නේ සාමාන්‍ය ඇප්ලයිඩ් නම් කියන්නේ ව්‍යවහාරික නම් මේක නම් මේ ආයිත් විද්‍යාත්මක නම මැලස් ඩොමෙස්ටිකා කියන්නේ. ඉතින් ඔන්න ඕක ගැනත් කියන්න ඕන කියලා මට හිතුණා. කියන්නේ ඇපල් ගැන කිව්වත් හොඳයි කියලා හිතෙච්ච නිසා තමයි අන්තිමටම කිව්වේ. ඉතින් ඕක තමයි ළමයි මේ අද වීඩියෝ එකේ එහෙම නැත්නම් එපිසෝඩ් නම්බර් 6 එකේ සාරාංශය. හරි. තරමක දිග මාතෘකාවක් සහ මේ මං ගොඩක්ම මේ අද කතාව ඇදගෙන ගියේ සම්පත් පොතත් එක්ක. මොකද ඒකට හේතුව මේ පොතේ ඒ කියන්නේ සම්පත් පොතේ දීර්ඝ විස්තරයක් තියෙනවා. හරි. මේ කිව්වා වගේ ෂෝට් මේ කියන්නේ ෂෝට් ඇන්ඩ් ස්වීට් කියලා ඉවර කරන්න බැරි ලොකු විස්තරයක් තියෙනවා. ඒවා වෙලාව අරගෙන කියවන්න. නමුත් මම කරේ පොඩ්ඩක් අර පැටලිල්ල ලියලා දෙන එක සහ නෝට් එකක් හදා ගන්න ඔයාලට පොඩි උදව් ටිකක් මම කරා. ඒ කියන්නේ ඔයාලට ටක් ගාලා දැන් මේ එක්සෑම් එක කටේ තියාගෙන ඉන්නේ. දැන් මේ එක්සෑම් එක අත ළඟනේ. එතකොට ඒ නිසා තමයි මේ වගේ වීඩියෝ එකක් දැන් මේ වගේ අර සම්පූර්ණ ෂෝට් ඇන්ඩ් ස්වීට් ටයිප් එකකට වීඩියෝ එකක් දැම්මේ. අර ඩිකෝඩ් කරනවා කියලා ළමයි පොතේ තියෙන ඔක්කොම ටික කියාගෙන මේ කියන්නේ සම්පූර්ණයෙන්ම අග වෙනකම්ම අපිට මේ විස්තර කරන්න බෑනේ තියෙන වෙලාවත් එක්ක. ඒ නිසා මේ මම හිතනවා මේ ටික ඇත්තටම ප්‍රමාණවත් වෙයි ඔයගලන්ට මේ සම්බන්ධව අහන ප්‍රශ්න කරන නම් පිළිතුරු ලියා ගන්න ලොවෙත් ඇති. ඉතින් ඒ නිසා මේක තමයි අපේ එපිසෝඩ් නම්බර් 6 එකේ සාරාංශය. එහෙනම් අපි ප්‍රයිම් ඩිකෝඩ් සීරීස් එකේ එපිසෝඩ් නම්බර් 7 එකෙන් තමයි ඊළඟට හම්බ වෙන්නේ. එතකන් හැමෝම කලින් බලමු නැති වීඩියෝස් තියෙනවා නම් පොඩ්ඩක් බලන්න. 26 ළමයින්ට විතරක් නෙමෙයි 27 28 ඔය ඕනමෙට මේක බලන්න පුළුවන් කිසිම අවුලක් නැහැ. එහෙනම් අපි එපිසෝඩ් නම්බර් 7 එකෙන් ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙමු.